ABCB පෙර පාසලේ සිඟිති බක් මහවැල පැවැත්වුවා. ඒක සාර්ථකව කරගෙන යන්න අපේ මේ භාණ්ඩාගාරිකතුමිය සෙව්වන්දි කරුණාරත්න මහත්මිය අපිට කරන්න තිබු දේ තමා මෙයාලා මේ කරලා දුන්නේ. ප්‍රධාන ආචාර්යතුමිය වගේම අපේ උප ප්‍රධාන ආචාර්යතුමියත් නෙළුම් පොකුණු විහාරස්ථානයේ විහාරාධිපති ස්වාමීන් වහන්සේ ඇතුළු සියලුම දෙනා අපි සහයෝගය දුන්නා. ඒ වගේම දූ දරුවන්ගේ අපේ දෙමව්පියෝ හැමෝම අපිට උදව් උපකාර කරා. සියලු දෙනාටම ස්තුතියි. ඒ වගේම ජනා මීඩියා ආයතනයටත් අපේ තරඟ විනිශ්චය සඳහා පැමිණි ජනක මහතාත් නිමල් මහතාත් ඒ සියලු දෙනාටත් ස්තුතියි. විශේෂයෙන්ම අපි ජනා මාධ්‍ය ආයතනයට දෙපළට ස්තුතිවන්ත වෙනවා. සියලුම පාසල් සංවර්ධන සමිතියේ සියලුම දෙමව්පියන්ට ස්තුතිවන්ත වෙනවා. ගම්වාසී, අවට ගම්වාසී සියලුම දෙනාට ගොඩාක් ස්තුති වෙනවා. වැඩේ හොඳට තිබ්බා නේ? අවසාන මොහොතක් වාස් කරන්න සූදානම් වැඩේ හොඳට තිබුණා නේද? ඔව්. ලස්සන නේද වැඩසටහන හොඳට තිබුණා නේ? නම් වශයෙන් නොකියපු සියලුම දෙනාට ස්තුතිවන්ත වෙනවා. සියලුම දෙනාට සුබ අලුත් අවුරුද්දක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා.